අපි අද කතා කරමු මේ පර්ෆියුම් ලෝකයේ තියෙන විශිෂ්ටතම පර්ෆියුම් එකක් වන Armaf Club de Nuit Malaika. 2025 create කරපු මේ පර්ෆියුම් එක Armaf ලගේ ඕන් ක්‍රියේෂන් එකක්. මලේකා කියන එකේ තේරුම තමයි ක්වීන්. මේක ක්‍රියේට් කරන්නේ ලෝකයේ ඉන්න මාස්ටර් පර්ෆියුම් කෙනෙක් වන ඔලිවියර් ක්‍රිස්ප්. ඔයාලා දන්න Azzaro Most Wanted, Dolce Gabbana Devotion, Dolce Gabbana Light Blue, YSL Black Opium වගේ ගොඩක් ෆේමස් පර්ෆියුම් ක්‍රියේට් කරපු කෙනෙක් තමයි මෙයා. මේ පර්ෆියුම් එක මාර ලක්ෂරි, එලිගන්ට්, ස්වීට්, ෆ්‍රෙෂ් සුවඳක් තියෙන පර්ෆියුම් එකක්. මේකේ නෝට්ස් විදිහට ලිචි, බර්ගමොට්, පින්ක් පෙපර්, අයිරිස්, සැන්ඩල්වුඩ්, ඇම්බ්‍රොක්සන් වගේ නෝට්ස් බලා ගන්න පුළුවන්. මේකේ අයිරිස් නෝට් එක නම් මාරම ගති. මේක පැය 8කට වඩා ලොං ලාස්ටිං. මේක ස්ප්‍රේ කරන් යද්දි නිකන් ක්වීන් කෙනෙක් එනවා වගේ සුපිරිම ප්‍රොජෙක්ෂන් එකක් තියෙනවා මේකේ නමේ විදිහටම. ඔයත් ගෑනු ළමයෙක් නම් පර්ෆියුම් කලෙක්ෂන් එකක් දාන්න හිතන් ඉන්නවා නම් නැත්නම් පර්ෆියුම් කලෙක්ෂන් එකක් තියෙනවා නම් මේ පර්ෆියුම් එකත් අනිවාර්යෙන්ම ඇඩ් කරගන්න.